Hello guys, welcome back to my YouTube channel. ඉතින් අද දවසේ මම අද වීඩියෝ එකෙන් ඔයගොල්ලොත් එක්ක කතා කරන්න හිතුවේ මාර්ග සංඥා ගැන. ඉතින් මාර්ග සංඥා කොහොමද අපි පාරේදී අඳුනගන්නේ? ඒවත් එක්ක කොහොමද අපි රියැක්ට් කරන්නේ කියන එක ගැන අපි අද වීඩියෝ එකෙන් කතා කරමු. කහපැහැති පසුබිමක ළමයි දෙන පාර මාරුවන රූපෙන් අදහස් කරන්නේ ළමයි මාරුවන ස්ථානයේ ඉදිරියෙන් කියලා. කහපාට කියලා කියන්නේ ඉදිරියෙන් කියන එක. එතකොට මාර්ගය අසල පාසලක් හරි ක්‍රීඩා පිටියක් හරි තියෙන්න පුළුවන්. අපි අවධානයෙන් යන්න ඕනේ. ඒ වගේම මේ නිල් පාට පසුබිමක පාර මාරුවන අවස්ථාවක් පෙන්වම් කරන්නේ පදික පාරු වීමේ ලකුණක්. එතකොට මේ අවස්ථාවේදී අපි හැමතිස්සෙම අවධානයෙන් යන්න ඕනේ ඕනෑම කෙනෙක් පාර හරහා ගමන් කරන්න පුළුවන් නිසා. මේ සංඥාවෙන් අදහස් කරන්නේ වම් පැත්තෙන් රථ වාහන ප්‍රධාන මාර්ගයට එක්වන සන්ධිය ඉදිරියෙන්. ඒ කියන්නේ ඉස්සරහින් වෙන පාරක් ඇවිල්ලා ප්‍රධාන මාර්ගයට සම්බන්ධ වෙනවා කියලා. අපි එතකොට අවධානයෙන් යන්න ඕනේ ඒ සංඥාව ගැන. ඒ වගේම මේ සංඥාවෙන් පැහැදිලි කරන්නේ පදිකයෙන් පාර මාරුවන ස්ථානයේ ඉදිරියෙන්. ඒ කියන්නේ හැමතිස්සෙම කහ පැහැති පසුබිමක කුමක් හෝ සංඥාවක් තියෙනවා නම් ඒකෙන් අදහස් කරන්නේ ඉදිරියෙන් කියන දේ. එතකොට අපි එතකොට ඔයගොල්ලන්ට මේ පේනවා ඇති මේ තියෙන අර වම් පැත්තෙන් එනවා කියපු පාර ඇවිල්ලා ප්‍රධාන මාර්ගයට සම්බන්ධ වෙන ස්ථානය. ඒ වගේම මේ තියෙන්නේ පදිකයෙන් මාරුවන ස්ථානය. මේ සංඥාවෙන් අදහස් කරන්නේ වම් පැත්තට වංගුවක් ඉදිරියෙන් තියනවා කියලා. මම ඉස්සෙල්ලා කිව්වා වගේ කහපාට පසුබිමක තියනවා කියලා කියන්නේ ඉදිරියෙන් කියන එක. මේ සංඥාවෙන් අදහස් කරන්නේ බස්, මෝටර් කාර්, ලොරි, මෝටර් සයිකල් වගේ දේවල් මෙන්න මේ වේග සීමාව ඉක්මවා යාම තහනම් කියන එක. මේ සංඥාවෙන් අදහස් කරන්නේ 3 wheel සහ tractor කියන වාහන මෙන්න මේ වේග සීමාව ඉක්මවා යාම තහනම් කියන එක.
සකස් වෙන්නේ දකුණු පැත්තට ද්විත්ව වංගුව ඉදිරියෙන්. ඒ කියන්නේ මාර්ගයේ වංගු දෙකක් ඉතාමත් ළඟින් තියෙනවා ඉදිරියෙන් කියන එක. එතකොට පළමුවෙනි වංගුව තියෙන්නේ දකුණු පැත්තට සහ දෙවෙනි එක වම් පැත්තට කියන එක තමයි මේකෙන් අදහස් කරන්නේ. එතකොට මේ වගේ අවස්ථාවක අපි හරිම ප්‍රවේශමෙන් වාහනය පැදවිය යුතුයි. මේ සංඥාවෙන් අදහස් කරන්නේ වම් පැත්තට ද්විත්ව වංගුවක් ඉදිරියෙන් කියන එක. ඒ කියන්නේ පළවෙනි වංගුව වම් පැත්තටත් දෙවෙනි වංගුව දකුණු පැත්තටත් තමයි එක ළඟ පිහිටලා තියෙන්නේ. ඉස්සෙල්ලා මම කිව්වා වගේම කහපාට පසුබිමේ නම් ඒ වංගුව තියෙන්නේ ඉදිරියෙන්. කහපැති පසුබිමක T අකුරේ හැඩයෙන් තියෙන මේ සංඥාවෙන් අපි අදහස් කරන්නේ T හැඩයේ මංසන්ධිය. ඒ කියන්නේ යම්කිසි පාරක් ගිහිලා ප්‍රධාන මාර්ගයකට පිවිසෙන ස්ථානය. මේ සංඥාවෙන් අදහස් කරන්නේ අපි වාහනය නවත්තන්න ඕනේ කියන එක. ඒ කියන්නේ මාර්ගයේ ගමන් කරන රථ වාහන නවත්තලා ප්‍රධාන මාර්ගයේ ගමන් කරන වාහනවලට මෙහිදී ඉඩ දෙන්න ඕනේ. දැන් මම ආවේ සුළු මාර්ගයක. එතකොට සුළු මාර්ගයේ ඉඳලා ප්‍රධාන පාරට පිවිසෙනකොට මම අනිවාර්යයෙන්ම වාහනය නවත්තලා ප්‍රධාන මාර්ගයේ ගමන් කරන වාහනවලට මුලින් ඉඩ දීලා ඊට පස්සේ තමයි මම වාහනය මාර්ගයට ගන්න ඕනේ.